හොඳයි සියලු දෙනාටම සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ revolved boss tool එක, revolved cut tool එක කොහොමද අපි SolidWorks වලදී භාවිත කරන්න කියලා. හොඳයි revolved boss tool කියන්නේ අපිට කිසියම් sketch එක ලක්ෂයක් වටා solid features එකක් විදිහට නිර්මාණය කරගන්න ඕනේ නම් අපි භාවිත කරන tool එක තමයි revolved boss tool එක. එතකොට අපි මේ revolved cut කියන tool එක අපිට object එකකින් කොටසක් අයින් කරගද්දී ඒ හැඩය එක ලක්ෂයක් වටා ඉවත් කරගන්න ඕනේ නම් අපි භාවිත කරන්නේ මේ revolved cut කියන tool එක. හොඳයි අද අපි revolved boss tool එකට අදාළ features ගැන මුලින්ම කතා කරමු. හොඳයි revolved boss tool එක අපි භාවිත කරද්දී අපිට මුලින්ම sketch එකක් ඇඳ ගන්න ඕනේ. ඒ වගේම මම කිව්වා ලක්ෂයක් වටා තමයි solid features එක අපිට නිර්මාණය කරන්න පුළුවන් කියලා. ඒක නිසා මම ඊට අදාළ ලක්ෂයක් නිර්මාණය කරගෙන තියෙනවා. හොඳයි දැන් මට මේ sketch එක තමයි මේ ලක්ෂය වටා revolve කරගන්න ඕනේ. ඒකෙදි මම කරන්නේ එතන sketch එක click කරලා ඉවර වෙලා මේ revolved boss කියන tool එක click කරනවා. හොඳයි අපිට මේ revolved tool එකට අදාළ features list එක මේ වම් අත පැත්ත භාගයෙන් බලා ගන්න පුළුවන්. මේකේ අපෙන් පළවෙනියටම අහලා තියෙනවා axis of revolution කියලා. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ හිතන්නකෝ මේ sketch එක තමයි අපිට revolve කරගන්න ඕනේ. ඒක revolve කරගද්දී අපිට එක ලක්ෂයක් දෙන්න ඕනේ. ඒක තමයි මේ මෙතන axis of revolution කියලා අහලා තියෙන්නේ. ඒකෙදි මම මේ box එක select කරලා line එක click කරනවා. ඕගොල්ලන්ට පේනවා මම ඒක ක්ලික් කරපුවම මේ ලයින් එක වටා ස්කෙච් එකේ හැඩයට මේක රිවෝල්ව් වෙලා තියෙනවා. අපි මේක ඕකේ කරලා බලමු. දැන් ඔයගොල්ලන්ට පේනවා අපි මුලින් ඇඳගත්ත ස්කෙච් එකේ හැඩයට මේක රිවෝල්ව් වෙලා තියෙනවා. අපි බලමු ඊටු ෆීචර්ස් මොනවාද කියලා. ඊළඟට අපිට මේකේ ඩිරෙක්ෂන් 1 කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒකෙදි අපිට revolution type කීපයක් දීලා තියෙනවා. අපි මේවා එකකින් එක කතා කරමු. මේ blind එකේදී අපිට මෙතන revolve angle එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ මේ ස්කෙච් එකේ ඉඳන් මේක revolved වෙද්දි මෙතනටම එන්න ඕනේ නම් අපි මේ 360 දීලා තියෙනවා. දැන් ඔයගොල්ලෝ හිතන්නකෝ මේකෙන් භාගයක් අපිට revolved වෙන්න ඕනේ කියලා. එතකොට අපි කරන්නේ මෙතනට 180ක් විදියට angle එක දෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඒක angle එක දුන්නාට පස්සේ මේක හරි අඩක් විදියට තමයි මේක revolved වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකේ මේ sketch එකේ ඉඳන් මේ පැත්තට තමයි මේක revolved වෙලා තියෙන්නේ. මේ sketch එකේ ඉඳන් අනිත් පැත්තට revolved වෙන්න ඕනේ නම් මෙතන අපිට direction එක මාරු කරගන්න පුළුවන්. හොඳයි අපි මෙතනදී blind features එක කතා කරා. ඊට පස්සේ අපි කතා කරමු up to vertex කියන features එක. මේකෙදී අපි up to vertex කියන features එක select කරාට පස්සේ අපිට box එකක් බලා ගන්න පුළුවන්. මේකෙදී ඕගොල්ලෝ හිතන්නකෝ දැන් අපිට මේ sketch එක revolved වෙන්න ඕනේ මේ object එකේ vertex එකකට කියලා. එතකොට මම කරන්නේ මෙතන මේ vertex කියන box එක select කරලා ඉවර වෙලා දැන් මට මෙතනට විතරක් revolved වෙන්න ඕනේ නම් මම මේ vertex එක select කරනවා. ඔයගොල්ලන්ට පේනවා මම මේ vertex එක select කරාට පස්සේ මේක revolved වෙන්නේ vertex එක වෙනකම් විතරයි. හොඳයි අපි up to vertex එක කතා කරා. දැන් අපි බලමු up to surface කියන features එක. up to surface කියන්නේ දැන් මේ sketch එකම අපිට මේ object එකේ මේ face එකට වෙනකම් revolve කරගන්න ඕන අපි මේ box එක select කරලා මේ face එක click කරනවා. ඕගොල්ලන්ට පේනවා ඒක click කරාට පස්සේ මේ sketch එකේ ඉඳන් revolved වෙන්නේ මේ face එක වෙනකම්. දැන් ඕගොල්ලෝ හිතන්නකෝ මට ඕනේ මේ face එක කියලා. මම මේක select කරනවා. එතකොට මේක මේ ලක්ෂය වටා මේ face එක වෙනකම් revolved වෙනවා. හොඳයි ඊළඟට අපි කතා කරමු offset from surface කියන features එක. offset from surface කියන එකේදී ඔයගොල්ලෝ හිතන්නකෝ මේ sketch එක මේ face එකේ ඉඳන් 20ක දුරකට පස්සේ තමයි මේ revolved වෙන එක නවත්ත ගන්න ඕනේ කියලා. එතකොට මම කරන්නේ මේ offset from surface කියන එක select කරලා මම මේ box එක click කරලා ඉවර වෙලා මේ surface එක select කරලා ඊළඟට අපිට මෙතන distance එකක් දෙන්න පුළුවන්. ඒකට මම 20ක් විදියට දෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ face එකේ ඉඳන් 20ක් දුරින් ඉස්සෙල්ලා තමයි මේක නැවතිලා තියෙන්නේ. ඒ මට ඕනේ මේක 20ක් දුර පහුවෙලා තමයි නවතින්නේ. ඒකෙදි මෙතන ඔයගොල්ලන්ට පේනවා reverse offset කියලා ටික් එකක්. ඒ ටික් එක ක්ලික් කරා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේ surface එකේ ඉඳන් 20ක දුරක් ගිහිල්ලා තමයි මේක නැවතිලා තියෙන්නේ කියලා. ඊළඟට අපි කතා කරමු midland කියන features එක ගැන. මේ midland කියන features එකේදී අපිට blind එකේදී වගේම තමයි අපිට මෙතන angle එකක් විතරයි දෙන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ හිතන්නකෝ දැන් මෙතන 300 තියෙන නිසා මේක මුළු ඔක්කොම අපිට පේනවා revolved වෙලා තියෙනවා. දැන් ඕගොල්ලෝ හිතන්නකෝ මට මේ sketch එකෙන් එක දිශාවකට 50 විදියටත් අනිත් දිශාවට 50 හිටින විදියට මුළු revolved වෙන ප්‍රමාණය 100ක් වෙන විදියට මේක revolve කරගන්න ඕනේ කියලා. එතකොට මේ midland කියන එක select කරලා මම මෙතන angle එක දෙනවා. අපිට මුළු revolved එක ඕනේ 100නේ. 100ක් විදියට දුන්නාට පස්සේ මේක automatically මේ පැත්තට 50 විදියට
විදියට මේ පැත්තට 50ක් විදියට මේක revolved වෙනවා. හොඳයි අපි direction 1 එකට අදාළ features කතා කරා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙතන direction 2 කියලා එකක්. මේක ක්ලික් කරාට පස්සේ අපිට මේ direction 1 එක වගේම features ටික මෙතනින් බලා ගන්න පුළුවන්. මේ direction 2 එකක් අපිට දීලා තියෙන්නේ. අපි මේ sketch එකේ එක පැත්තක් revolve කරනවා වගේම අනිත් පැත්තට ඊට අදාළව revolve කරගන්න තමයි මේ direction 2 එකක් අපිට ලබා දීලා තියෙන්නේ. මම මේකේ features ආයි කතා කරන්න යන්නේ නැහැ. මොකද මේ featuresම තමයි මම උඩදී කතා කරේ. හොඳයි. මම මේකෙදි direction 1 එක direction 2 කියන features එක කතා කරා. ඊළඟට අපි කතා කරමු මේ thin features කියන features එක ගැන. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ හිතන්නකෝ මම මේ revolve කරන එක සම්පූර්ණ solid එකක් විදියකට නෙවෙයි මට revolve කරගන්න ඕනේ. ඒ කියන්නේ මේක ඝනකම හිටින විදියට revolve කරගන්න ඕනේ කියන. එතකොට මම ඒ විදියට නිර්මාණය කරගන්න මම මේ thin features කියන features එක තමයි භාවිත කරන්නේ. දැන් ඕගොල්ලන්ට පේනවා මේක අපි thin features එක apply කරන්න ඉස්සෙල්ලා revolved වෙලා තියෙන විදිය. දැන් අපි බලමු මේක apply කරලා. ඕගොල්ලන්ට පේනවා අපි මේක click කරපු ගමන් මේකේ ඝනකම විදියකට revolved වෙලා මේ මැද කුහරය තියෙන විදියට තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. අපිට මේකෙදි thickness එකක් ලබා දෙන්න පුළුවන්. අපිට 5ක් විදියට දෙන්න ඕනේ නම් මෙතන 5ක් දීලා අපි okay කරනවා. එතකොට ඕගොල්ලන්ට පේනවා මේකේ thickness එක ඉස්සෙල්ලට වඩා අඩු ඝනකමකින් තමයි revolved වෙලා තියෙන්නේ. මෙතන අපිට type කිහිපයක් දීලා තියෙනවා. මේ one direction ඒ කියන්නේ අපිට එක දිශාවකට විතරයි මේකේ thickness එක ලබා දෙන්න පුළුවන්. ඊළඟට මේ middle plan කියන features එකේදී අපි මේ ඇඳගත්ත sketch එක තියෙනවානේ. මේ sketch එකෙන් ඇතුල් පැත්තට 5ක් විදියට එළිය පැත්තට 5ක් විදියට මුළු ඝනකම 10ක් හිටින විදියට තමයි මේක revolve වෙන්නේ. ඊට පස්සේ අපිට ඊළඟ type එක two direction කියන type එක. මේකෙදී මේ sketch එකෙන් එළියට ඝනකම 12ක් දෙමු. තුල් පැත්තට ඝනකම 5ක් විදියට ඇතුළත් කරනවා. ඔයගොල්ලන්ට පේනවා මේ sketch එකෙන් එළිය පැත්තට 12ක් විදියට තුල් පැත්තට 5ක් විදියට ඝනකම හිටින විදියට තමයි මේක අපිට revolved වෙලා තියෙන්නේ. හොඳයි අපි මේ thin features එකට අදාළ features ටිකත් කතා කරා. අපි ඊළඟට බලමු මේ selected contours කියන features. දැන් ඔයගොල්ලන්ට පේනවා මම මෙතන මේකේ මේ sketch එක ඇඳගෙන තියෙනවා. මේ ලක්ෂ්‍ය වටා මට මේ උඩ තියෙන එක විතරක් revolve කරගන්න ඕනේ නම් මම මේ selected contours කියන features click කරලා මේ අදාළ sketch එක click කරනවා. හොඳයි. ඔයගොල්ලන්ට පේනවා මේකෙදි අපි select කරපු sketch එක විතරක් revolved වෙලා අනිත් එක revolved වෙලා නැහැ. මේකෙදි මම මේ sketch එක select කරනවා. ඔයගොල්ලන්ට එතකොට පේනවා මේක cylinder එකක් හැඩයට revolved වෙලා තියෙනවා. එතකොට මේ selected contours කියන features එකේදී කරන්නේ අපිට අදාළ sketch එක විතරක් select කරලා revolve කරගන්න පුළුවන්. හොඳයි. අපි මේ revolve boss tool එකට අදාළ features ටික කතා කරා. මම හිතනවා ඔයගොල්ලෝ මේ revolve boss tool එකට අදාළ features ටික ගැන අදහසක් ගන්න නැති කියලා. අපි ඊළඟට කතා කරමු revolve cut tool එකට අදාළ features මොනවාද කියලා. හොඳයි. මම ඔයගොල්ලන්ට කිව්වා revolve cut tool එක අපි භාවිත කරන්නේ අපිට sketch එකක් revolve කරලා ඒ කොටස අයින් කරගන්න තමයි revolve cut කියන tool එක අපි භාවිත කරන්නේ. මම මේ object එකෙන් මේ sketch එකේ හැඩයට අදාළ කොටස කපා ඉවත් කරගන්නවා මේ ලක්ෂ්‍යය වටා. ඒකෙදි මම කරන්නේ මේ sketch එක select කරලා revolve cut කියන tool එක click කරනවා. click කරාට පස්සේ ඕගොල්ලන්ට පේනවා අපිට ඉස්සල්ලා වගේම මේක 3D view එකකින් පෙන්නනවා. ඒත් මේකෙදි වෙන්නේ කොටස් නිර්මාණය වෙන එක නෙමෙයි කොටස් කපා ඉවත් වෙන එක. අපි මේක okay කරලා බලමු. ඔයගොල්ලන්ට පේනවා අපි ඇඳගත sketch එකට අදාළ කොටසක් මේ object එකෙන් ඉවත් වෙලා යනවා. මේකෙදි අපිට ඉස්සල්ලා වගේම revolve boss tool එකේ වගේම මුලින්ම axis of revolution කියන features එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ direction 1 කියන features එක ඊට අදාළ type ටික අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම direction 2 එක ඊට අදාළ type ටික. ඒ වගේම මේ thin features කියන features එක. ඒ වගේම selected contours කියන features එක. මම මේකෙදි නැවත ආයි මේ features ගැන කතා කරන්නේ මොකද අපි ඉස්සෙල්ලා කතා කරපු දේම තමයි මේකේ වෙන්නේ. වෙනසකට වෙන්නේ ඒ අපි ඉස්සෙල්ලා කරපු දේවල් වලින් object එකක් නිර්මාණය කරන එක. ඒත් මේකෙදි වෙන්නේ අපේ නිර්මාණය කරලා තියෙන object එකක කොටස් කපා ඉවත් කරන එක. මම හිතනවා ඔයගොල්ලෝ revolve boss tool එක revolve cut tool එක පිළිබඳව අදහසක් ගන්න නැති කියලා. අපි ඉදිරියේදී කතා කරමු. ඒ වගේම tool කොහොමද SolidWorks තුලදී භාවිත කරන්නේ, ඒවට අදාළ features මොනවාද, ඒ වගේම අපි කොහොමද complex 3D part නිර්මාණය කරගන්නේ, ඒ ගැන අපි ඉදිරියේදී කතා කරමු. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් අදහසක් ගත්තා නම් අපේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම Facebook page එක follow කරන්න. සියලු දෙනාටම සුබ දවසක්.